Hello guys, ඉතින් අද එකතු වෙලා තියෙන්නේ SLG Smoke වගේ YouTube channel එකට. ඉතින් අද මං ගේන දෙවෙනි වීඩියෝ එක. ඉතින් අද මුලින්ම කියන්න තියෙන්නේ මාව සබ් කරලා ලයික් එකක් දාලා ෂෙයා කරලා වීඩියෝ එකට සෙට් වෙන්නයි. තව දෙයක් තියෙනවා කියන්න, මේ අපේ තරි අයියා ඉන්නවා එඩිටිං වැඩවලට එහෙම. ඔයාලගේ මොකක් හරි ෆොටෝ එකක් එඩිට් කරගන්න, තම්නේල් එකක් හදන්න, ඔය වෙඩින් නම් මනම් ෂූට් කරන්න එහෙම අපේ තරි අයියා ඉන්නවා. මම නම්බරේ දාලා තියන්නම්. එහෙනම් ඉතින් ඔච්චරයි කියන්න තියෙන්නේ. එහෙනම් යන් අපි වීඩියෝ එකට let's go. මේ ඉතින් තියෙන්නේ මගේ සිංගප්පූරු නෝමල් ඇකවුන්ට් එක. ඉතින් හැමෝම ප්ලේ කරන සිංගප්පූරු සර්වර් එකේ ඇකවුන්ට් එකක් ඉතින් මේක. මේ තියෙන්නේ ඉතින් මං හදාගත්ත ඉන්දුනීසියන් සර්වර් ඇකවුන්ට් එක. ඉතින් ලෙවල් 19 තාම හැබැයි සීසන් 105 ලොල් එක තියෙනවා, ජෝකර් ඉන්නවා. ඔයාලට මේ වීඩියෝ එකේදී මේක හදාගන්න හැටි පේන්නේ. එහෙනම් අපි හදන්න යමු. අපි ඉතින් නෝමල් විදිහට Play Store app එකට යන්න ඕනේ. ෆෝන් එකේ තියෙන Play Store app එකට ගිහිල්ලා සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරගන්න ඕනේ ඉන්දුනීසියන් VPN කියලා. ඊට පස්සේ සර්ච් කරලා මේ ඇප් එක තියෙනවනේ, ඔය ඇප් එක තමයි ඉතින් මම දන්න ලේසියෙන්ම හදාගන්න පුළුවන්. ඒක ඕපන් කරලා ඔතන ඔය මං පෙන්නන බටන් එක එකපාරක් ටච් කරගන්න ඕනේ. එහෙම ටච් කරගත්තට පස්සේ ඔය කනෙක්ටිං වෙනකන් ඉන්න ඕනේ. ආ දැක්කනේ දැන් කනෙක්ට් වුණා. දැන් මගේ ෆෝන් එකේ ඔය බැටරිය පෙන්නන තැනට එහා පැත්තේ යතුරක් වගේ ටික් එකක් ඔන් වෙලා තියෙනවා. ආන් ඒක ඔන් කරගන්න ඕනේ. ඒක ඔන් වෙනවා අර බටන් එක එබුවට පස්සේ. ඊට පස්සේ ඉතින් තියෙන්නේ Gmail එකක් හදාගන්න ඕනේ අපි ආයේ මුල ඉඳන්. ඒක හදන හැටි ඔයගොල්ලෝ දන්නවනේ. මම Gmail එකක් හදාගෙන එන්නම්. Gmail එකක් හදලා ඇකවුන්ට් එකක් ක්‍රියේට් කරගන්න හැටි ඔයාලට ඉතින් කියලා දෙන්න ඕනේ නෑනේ. මේ තියෙන්නේ අපේ ස්මෝකා ඇකවුන්ට් එක ඉන්දුනීසියන් එක. මේක ඉතින් ෂොප් එක පැත්තට ගියාම ඉතින් ගොඩක් දේවල් අඩුවට ගන්න පුළුවන්. තාම මං දැක්ක විදිහට බනිය තිබ්බා මට මතකයි. ඒ වුණාට බනිය තියෙනවා. මේ තියෙන්නේ බනිය කිට් එක. අපිට ඉතින් මේ ඉමෝට් පැත්තට එහෙම ගියාම එන්නේ අඩුවට ඉමෝට් ගන්න පුළුවන්. මම ලෙවල් අප් පාස් එකක් දැම්මේ. ලෙවල් අප් මන්ත්ලි මේ වීක්ලි ලයිට් එක 200යි. ඒක ටිකක් ගණන්. වීක්ලි 450ක් තියෙනවා, මන්ත්ලි 2000ට තියෙනවා. ලෙවල් අප් පාස් එක රුපියල් 500යි. මේක අර ස්ට්‍රීමර්ස්ලාට ඉතින් කියලා රුපියල් 400ට තියෙන කට්ටිය ඉන්නවා, අඩුවට දාගත්ත හැකි. එහෙනම් ඉතින් වීඩියෝ එකත් තවත් දික් නොකර මෙතනින් වීඩියෝ එක ඉවර කරමු. මේ වගේ වීඩියෝ බලන්න හැමදාම SLG ස්මෝකත් එක්ක සෙට් වෙලා ඉන්න කියලා කියනවා. එහෙනම් අපි ගියා. බායි හැමෝටම.